හඳුන්වා දෙන පවර්ලික්ස් පවර්ලික්ස් උපකරණයේ ඇති සුවිශේෂීත්වය නම් යටිපතුලෙහි ඇති මූලික ස්නායු පද්ධතියේ ඉලක්කව විද්‍යානුකූල තෙරපීමක් ලබා දීමයි. එමගින් වේදනාවන් අඩු කර රුධිර සංසරණය මනාල ලෙස වැඩි දියුණු කර ඔබේ මාංශ පේශීන් ශක්තිමත් කරයි. පවර්ලික්ස් සමග ශක්තිමත් දෙපා සමග මුළු සිරුරම නැවත තන ගන්නවන්න. පවර්ලික්ස් ටෙලිසීන් වෙතින්ම පමනයි. ටෙලිසීන් your smart choice.